හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් සාදරයෙන් පිළිගන්නවා ගැන්ග්ස්ටර් ගයිස් එකේ තවත් එක මේන් මිෂන් එකට. ඉතින් ගයිස් අද ප්ලේ කරන්න යන්නේ පට්ට මිෂන් එකක්. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන් ඉන්න. ඉතින් පට්ට ගේම් ප්ලේ එකක් මිෂන් එකක් වෙයි. අපි බලමු, මං තාම ප්ලේ කරලා නෑ. අපි බලමු ඉස්සරහට මොකද වෙයි කියන්නේ කියලා. ඉතින් මචං අපි කැරන් අක්කා ඉන්නවා. ජේසන් ඉන්නවා. ජේසන් එක්ක තමයි අපිට කැරන් එක්ක තමයි අද මිෂන් එක තියෙන්නේ. හරි, පට්ට මිෂන් එකක් වෙයි. හරි මචං අපි මේක ස්කිප් කරලා අපි වැඩේට යමු. අපි ලොකේෂන් එක තියෙන්නේ මෙන්න මෙහෙන් හැරිලා යන්න මං හිතන්නේ. හරි මචං අපි මෙන්න මෙහෙට යමු. මෙන්න මෙහෙන් යමු. Where'd you get the explosives? They were in Lewis's stash. මෙන්න මෙතනින් හැරෙමු. අඩෝ සිරාට මොන බල්ල දෙකු දෙම්මි. Go to the construction site. හරි මචං අපි construction site කියලා එකක් තියෙනවා. අපි එතනට යමු. අඩෝ මචං මං මේ හරියට ඇවිල්ලා නෑ නේ බං. මං ඇවිල්ලා තියෙනවද? හරි ඔන්න අපි ආව තැනට. අඩෝ සිරාට මු කාගෙන යනවා නේද? අඩෝ අම්මට සිරි වෙනවා. අම්මට සිරියකෝ කුඩේ කුඩු බං. එළම කිරි ජේසන් අයියේ යමන් යමන්. අඩෝ අඩෝ හැන් ගියන් යකෝ හැන් ගියන් ජේසන් හැන් ගියන් යකෝ. එළ කිරි මචං වැඩි දීපන් වැඩි දීපන් වැඩි දීපන්. උඹත් වරි උඹත් වරි. අඩෝ සිරාටම ජේසන් වෙඩි තියාගෙන පලයන් යකෝ. හරියටම හරි. එළ කිරි very good. අඩෝ කැරණක් යමන්. අඩෝ තව නැද්ද බං? අඩෝ එක තැන හිටින් යන්න එපා බං. හරි මචං අපි මෙන්න මෙහෙට යමු. හරි මෙන්න මෙතනින් හැංගෙමු. හැංගිලි ඉවරලා මෙන්න මුන්ට මේ විදිහට වෙඩි දීමු. අඩෝ කැරන් කෝ බං. අඩෝ වරෙන් යකෝ කැරන් වරෙන් යකෝ. අඩෝ මැරෙන්නද බං කියන්නේ මට තනියම. අඩෝ මැරුණා නම් මැරෙන්න උඹත් එක්කම. හරි මචං අඩෝ සිරාට අපි කැරන්ට අත තියන්න තොපි. තොපි කවුද යකෝ කැරන්ට අත තියන්න. හරි මචං අපි මෙන්න මෙහෙට යමු. මචං පොල්ලක් ගමු හරිද? පොල්ලක් ගන්න එපා ඒවා. එල කිරි මචං ඔන්න යන කට්ටිය. අඩේ කැරන් අක්කේ වරෙන් බං ඔතන ඉඳලා ලව් කරනවද? හරි මචං අපි මෙන්න මෙහෙට යමු. මොකෝ හරි. හරි මචං එතන ඉන්න සෙට් එක අවුස්සගත්තා අපි. අවුස්සගෙන ඉල්ල කෙලින්ම මෙන්න මෙතන තමයි හැංගුණා. එල කැරන් ඉඳ කප ඉඳ හරි ඉඳ කප හරි නෑ මාරු. හරි බ්‍රෝ ඉතින් එළම අපි හරි අපි යමු. අඩෝ මේ ෆ්‍රැන්ක්ස්ලගේ මං හිතන්නේ වැඩකාරයෝ හරිද? ෆ්‍රැන්ක්ස්ලගේ සෙට් එක මං හිතන්නේ නැත්තම් එන්න බෑනේ මචං නේද බං? හරි හරි තොපිට ආයෙ කෙලෙනවා කෙලිල්ලක් ආයෙ. හරි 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 නේද උඹ? හරිද අමාරු? අඹ මැරුන්නේ නැද්ද තාම? එහෙම බය වෙන්න බෑ මැරෙන්න. ඊට පස්සේ මාරාන්තික ෂොට් එකක් දුන්නේ. ආ ඕන බං ඉන්න බං. අඩෝ ගිය ඔළුවටමයි කෙළියේ. හරි මචං අපි මෙන්න මෙහෙටම යමු. අඩේ වරෙන් යකෝ. හීරු. අඩෝ සිරාටම. මචං මේ මේ ආ හරි බ්‍රෝ ඉතින් එළම කියලා අපි මෙන්න මේක අරගෙන මුන්ට තියාගෙන ඉන්න. තියපන් වරෙන් වරෙන් මචං. ආ උඹත් ඉන්න උඹත් ඉන්න. වරෙන් හරියටම හරි මචං කැරන්නක් යමු. හරි බං ඉතින් අපි මෙන්න මෙහෙට යමු. ඒ ඇස්සේ අපි බල්ලත් බුරන බං වල් බල්ලා. අටෝ සියලා දෙන්න ඉනේ බං. දෙන්න මොකද්ද බං? සීනාවක් හරි අරන් වරෙන් යකෝ. ඊට පස්සේ මොන් හරි අටෝ සිරාටම තියෙනව නේද බං? අඩෝ එතකොට මේ මුන් බං මහා බල්ලෝ නේ බං. අඩෝ සිරාටම කිලීද බං? අඩෝ එපා යකෝ ඊ. හරියටම හරි. උෆ් එළ කිරි. හරි බ්‍රෝ ඉතින් එළම කියලා අපි කැරන්නක් අරය වැදගෙන යනවා. මචං අපිත් ගිහලා සප්පයක් දෙමුද මොකද කියන්නේ? හිටපන්. ඇද්ද උඹලට? සනීපයිනේ. හරි මචං කැරන්නක් වරෙන්. හරි මචං, අපි මෙන්න මෙතනට යමු. මෙතන ගිහලා මොනවද බං කරන්න තියෙන්නේ? Let's do this. Let's do this. මොකද්ද කරන්න තියෙන්නේ? Get to the top of the towers. We'll each take අඩෝ මේ one. Frank බොසාගේ කම්පැනි එක මං හිතන්නේ. අඩෝ. අඩෝ සිරාටම මුන් ලස්සනට වැඩේ කරලා තියෙනවා. අඩෝ බෝම්බයක් ගන්න යන්නේ අම්මට සිරි. අඩෝ සිරාටම ඒ මොකද්ද ඒ කරේ? අඩෝ ජේසන් අයියේ වරෙන් බං ඉක්මනට යමන්. හරි මං දැන් ජේසන් එක අරන් ඉදුණ අම්මට සිරි යකෝ. කුඩු පට්ටන් යකෝ. අම්මට සිරි වෙනවා. That was fun. අඩෝ සිරා, that was fun ලුබ. එල එල. ඉතින් guys, මේ වගේ ඉතින් ෆන් මිෂන්ස් වල බලන්න පුළුවන්. ඉතින් මගේ YouTube channel එක විතරයි. ඒ කියන්නේ ගැන්ග්ස්ටර් විකාස් එකේ ලංකාවේ number 1 YouTube channel එක තමයි, SL Gaming Titles. ඒ කියන්නේ ගැන්ග්ස්ටර් විකාස් එකේ ගේම් මිෂන්ස් කියන. ඉතින් මචං අනිවාර්යයෙන්ම දිගටම channel එකත් එක්ක ඉන්න. කොහොමද ගැන් අපි අරුගි මේක අපි කුඩු පට්ටම් කරා බං. හරි මචං, ඉතින් අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් subscribe කරලා තියාගන්න channel එක. අදට ගියා, බයි..